යෝ අද කරන්න යන්නේ ෆුඩ් චැලෙන්ජ් එකක්. ඒ කියලා මෙයාලා ලේසියෙන් මේ කන්න හම්බෙන්නේ නෑ. මොකද මේ මැප් එකේ තියෙන පාටට අනුව තමයි එයාලට කෑම එක තීරණය වෙන්නේ. මෙයාලට අපි මැප් එක දෙන්න කලින් ඉස්සෙල්ලාම කෑම එකක් දෙනවා. ඒ කෑම එක ඉස්සෙල්ලාම කාලි වෙරන ටීම් එකට තමයි මැප් එක ඉස්සෙල්ලාම හම්බෙන්නේ. මෙයාලා තියෙන්නේ මැප් එකේ තියෙන විදිහට ගිහිල්ලා අනිත් කොලේ හොයාගන්න. එහෙම වුණොත් මෙයාලට ඒ කොලේ තියෙන පාට අනුව තමයි ඊළඟ කෑම එක තීරණය වෙන්නේ. ටීම් දෙකේ කවුරු හරි ගිහිල්ලා ඒ කොලේ ඉජහටම හොයාගෙන ආවොත් ඒ ටීම් එකට ඉජහට කෑම එක ගත්ත හැකි. ඒත් සම්පූර්ණ කට්ටිය කාලේ ඉවර වුණාට පස්සේ තමයි ඊළඟ මැප් එක දෙන්නේ. මෙයාලට ඉස්සෙල්ලාම මැප් දෙන්න කලින් මෙයාලට බනිස් දෙනවා. බනිස් ටික කාලේ ඉවරලා ඉක්මනට කාලේ ඉවරන ටීම් එකට තමයි ඉස්සෙල්ලාම මැප් එක හම්බෙන්නේ. ඊට පස්සේ තමයි මෙයාලා මැප් එකේ තියෙන විදිහට මේ අංකයට අදාළ පාට එක හොයාගෙන එන්න ඕනේ. ඒකට අදාළ කෑම එක තමයි ඊට පස්සේ හම්බෙන්නේ. ඈ? රෑට කෑවෙන්නේ නෑ. කතා කරන්නේ. සීන් එක. අන්ති කතා කරන්නේ. ඔව්. වෙලාව 11:59යි. ඒ පායේ කඩන්න එපා. 12 වෙච්ච ගමන් කියනවා ඈ ඉඳපන් පොඩ්ඩක්. නෑ මුන් කඩන්න. 12 වෙච්ච ගමන් කරා. තැලුවා තැලුවා තැලුවා. ඔව් අපිට 12 පේන්නේ නෑ. හරි හරි. පොඩ එන්න පොඩ එන්න. කඩන්න එපා කඩන්න එපා. අරු කඩන්න එන හදිසි. වෙලාව දැන් හරියටම 12යි. දැන් ඉඳහට කන්න. ආයේ මේ අනිත් පැත්ත ඇරලා කන්න එපා. එහෙම බෑ. තරගේ නම් තරගේ එහෙම මේ අනිත් පැත්ත ඇරලා මේ ලැජ්ජා එහෙම මේ අනිත් පැත්ත ඇරලා මේ ලැජ්ජා එව්වා නෑ මේ. කාම කාම ඉජහට. කාම වතුර බීපන් කාම. කා කා ඉජහට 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 ඉජහට. ඈ මේ වීක්කෝ වතුර කෝප්පයක් බොන්න ඕනේ. ජාඩ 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 තව වෙලා යනවා අර අරුන් කාලේ ඉවරයි. කාලේ ඉවරද? හරි. ඉවර. මේ ටීම් එක ඉවරයි ඈ මෙයාලට දෙනවා ජාඩ. බෑ ගිලින්න ඕන. ආ කාලේ ඉවරද? ආ ඔයාලා කාඩ් එක. කවුද? කවුද? රෝස. හරි මේ පළ එක ටීම් එකක් ගියා. යන්න යන්න ජාඩ. වතුර ඕක ගිලිච්චි වතුර පස්සේ ගත්තා ඉතින් ඉතින්. කොලේ කොලේ ඈ? කො මුකා. කට්ටිය හොඳ කෑම එක හොයාගන්න ගියා කෑම එකට අදාළ පාට එක. එතකොට අපි මෙතන ලැහැත්ති කරමු. ඒ පිළිවෙලට තියෙන්නේ. බලමු. කොල්ලෝ ටික මැප් එකේ තියෙන විදිහට පළවෙනි කොල්ලෝ හොයාගෙන යන්නේ. බලමු මෙයාලට අනිත් කණ්ඩායමට කලින් ඉජහට හොයාගන්න පුළුවන් වෙයිද කියලා. මේ බලපංකෝ මැප් එකට තියෙන. මේ මැප් එක බිව්. තේරුම් ගන්න. ඒ හරි හරි. අශේන්ලා ටීම් එක නම් පළවෙනි මැප් එක හොයාගත්තා. අනිත් ටීම් එක මැප් එක හොයාගෙන දෙගොල්ලෝ තරගෙට දුවන්නේ. කෝ උඹලා ගෙන කොලේ හරි හරි ඔයාලා ටීම් එකට ගන්න පුළුවන්. කෝ ෆෝන් එක? ෆෝන් එක වීඩියෝ එක අරන් එන්න ඔම්ම. මේ පළවෙනි ටීම් එක ගෙනාව කෝල පාට කොලේ හම්බුණා. ඔයාලා කොලේ කන්න කලින්. ඔව් කොලේ. ආ දෙවෙනි ටීම් එක කොලේ හරි. එයාලත් හරි. එයාලත් ගෙනාවා. ජා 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 ජා. ටීම් දෙකම නම් පළවෙනි කෑම එකේ කොලේ හොයාගෙන ඇවිල්ලා තියෙන්නේ. බලමු මේ කෑම එක ඉක්මනට කන ටීම් එක කවුද කියලා එයාලා ඉස්සෙල්ලාම හම්බෙන්නේ. බෑ බෑ ගිලින්න ඕන ගිලින්න ඕන නිකන් බෑ. මේ අනිත් පැත්ත ඇරලා එහෙම මේ ලැජ්ජාව බය එව්වා අදාළ නෑ කන්න ඕන. ඉවර? ඕකේ දෙකේ කොලේ දැන්. හරි. එක ටීම් එකක් හරි. එක ටීම් එකක් කෑවා. තාම කාලේ ඉවර නෑ මූ ඈ. හරි හරි ගිලපන් ගිලපන්. අරුන් දෙන්න ගිය. ඒ ඉඳපන් ඉඳපන්. ඉඳපන් ඉඳපන්. ආ හරි හරි මුත් ගිහලා බලයන් බලයන් අරන් බලයන් අරන් බලයන් අරන් බලයන්. අරන් බලයන්. ආ ඌ කාලේ ඉවරයි. පසිඳුල්ලා ටීම් එකේ පළවෙනි කෑම එක කාලා ඉවරයි. ඊළඟ කෑම එකේ කොලේ හොයාගෙන ගියා. අශේන්ලා ටීම් එක තව කනවා එතන. බලමු එයාලත් කාලා ඉවර වෙයිද කියලා. දෙවෙනි පොල් තීරුව බලන්න. ඔයි ඔය ඔහොම නම් බෑ බලපන් ආන් අරුන් හරි යනවා. ආ ආ. හ්ම් ෆෝන් එක. ඔන්න ටීම් දෙකම පළවෙනි කෑම එක හොයාගෙන පළවෙනි කෑම එක සාර්ථක ලෙස කාලා උන් දැන් ගියා දෙවෙනි කෑම එක හොයාගෙන එන්න. බලමු. එයාලා ඒක දිහාට හොයාගෙන ඉඳ ආන් හරි හොයනවා පේන කට්ටිය. බලමු. එන්න කලින් එයාලා දෙවෙනි කෑම ලැහැත්ති කරලා තියන්න ඕන. විජහා ලේක ලෑස්ති කරමු. අර අඩි පිටිප්පයක් කන්න මෙච්චර දුක අපි. අපිට මේ පැත්තනේ වම් පැත්තනේ. මේකේ තියෙන්නේ දෙවෙනි පොල් ගස් තියෙනවා. ඒ පොල් එලි කුඩු කියලා තියෙන්නේ. ආපහු ආ ඒ කියන්නේ උඹලා මේ පැත්ත. පොල් එලි කුඩු කියලා. ඒ කියන්නේ ඒ තීරුව බං ඒ පැත්තේ තීරුව කියලා තියෙන්නේ. හොයනවා. මේ පැත්තට. අല്ല මෙහෙන් යන්නේ. ඔව් ඔය පැත්තට එන්න තියෙන්නේ බං. ඔය පැත්තට. දැන් පළවෙනි තීරුවේනේ අපි හොයාගත්තේ. දැන් දෙවෙනි තීරුව වෙන්න බං. හතර පැත්තෙම හොයනවා. ඔව් නිලුබුලා බං. දෙවෙනි පොල් තීරුව තියෙන්නේ බං. කන්නවත් දෙන්නේ නෑනේ බං හරියට. දෙකත් හොයාගත්තා ඉතින් දෙකත් යනවා. ඔව් අනිකත් යනවා. ඔන්න ඒ පාර ටීම් දෙකම දෙවෙනි කෑම එකෙත් කොලේ හොයාගෙන ෂේන්ලාගේ ටීම් එක පොඩ්ඩක් මේකේ පරක්කු වෙයි. දෙවෙනි කෑම එකත් ඔහොම හරි. ඒ පළවෙනි ටීම් එක එනවා. ආ රතු ටීම් එක හරි. ආ දෙවෙනි ටීම් එකෙත් හරි. යන්න. ජාඩි ජාඩි ඔක්කොම බොන්න ඔක්කොම බොන්න. හලන්න බෑ හැලුවොත් වතුර කෝප්පයක් බොන්න ඕනේ. ඔව් ඈ මේ හලන්න බෑ එහෙම. ඉවරයි. ඉවරයි. තුන්වෙනි කොලයක් ගන්න තුල කොලේ අරගෙන. ගනින් ඔය ගෝලේ බං වලේ. බෑ බොන්න ඕන ඔක්කොම බලන්න ඕන. කොලේ අපි ඉවරයි. හරි. තුන්වෙනි කොලයක් ගන්න තුල කොලේ අරගෙන. ගනින් ඔය ගෝලේ බං වලේ. දුවන්න බෑ වලි කරුණා. බෑ බොන්න ඕන ඔක්කොම බලන්න ඕන. කොලේ අපි ඉවරයි. හරි. ඔන්න දෙවෙනි එකත් කාලා ඉවරයි දෙකක් තියෙනවා. තුන්වෙනි එක තියෙන්නේ. එහා පැත්තේ ටීම් එකක් යනවා. එහා පැත්තේ තීරුව ගියා. දැන් තුන්වෙනි පොළිමේ තියෙන්නේ. අපිට මේ පැත්තේ තියෙන්නේ ආපහු. ආපහු යනවා බලන්න ඉතින්. බෑ බං වැඩ කරන්න. ඇවිදින්නත් බෑ. තුන්වෙනි එක එන්නේ ඔය පැල්ගස් ඔහෙන් එහා. එන්න නිලුපුල් එන්න. පොල් ගහ පොල් වේ තියෙන්නේ. පොල් එලි කොට යන් යන් මේක ඇත්තේ. දැන් තියෙන අන්තිම කොලේ බලමු පස් 12ට කලින් අශේන්ලා ටීම් එක හොයාගෙන ඉඳී කියලා. මේ අශේන්ලත් දැන් දාගෙන හොයනවා මේ පැත්තේ. ඔව් අපි ක්‍රීඩකයෙක් කහට යනවා පේනවා. බලමු අශේන්ලාට කලින් පස් 12 හොයාගෙන ඉඳ නැත්නම් අශේන්ලා හොයාගෙන ඉඳී කියලා. ඒ හම්බුණා. අශේන්ලා ටීම් එක කොහොම හරි කොලේ හොයාගෙන අපේ එකත් හොයාගත්තා ගායිස් එන්න. පසුලා ටීම් එකත් ඒත් එක්කම කොලේ හොයාගෙන හැබැයි. අන්න අර පැත්තෙන් කට්ටිය එනවා ජාඩි ජාඩි එනවා. ඒ ජාඩි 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 කන්න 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 කොලේ වෙන්න කොලේ වෙන්න බා. ආ හරි මේක හරි. ආ මේකත් හරි නීති. දැන් මා කෑවා. ඉස්සරහට ඉස්සර ඉන්නේ. ඔය හරි. ඔන්න දෙවෙනි ටීම් එක ආවා. ජාඩි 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 ජාඩි. වරකුයි වරකුයි. ඒක හයියෙන් ගන්න බෑ. ඕකේ ඉතින් කාලේ වෙන ටීම් එකට දෙන තෑග්ග දෙන්නේ. බලමුකෝ කා ගන්න බැයිද? කා ගන්න බැයිද? බෑනේ. ඉවර කොහෙද බං? අපේ කන්ද වැඩි. යකෝ බලපියකෝ. බේ. මේ අල්ලලා වගේ. අපිත් එහෙම තමයි කනෙන් කන්නේ. හරි. කවුරු දෙනවද ඔයාලා නේද? මොකද හිතෙන්නේ? එහෙම හිතන්නද? ඉස්සරහ රයිස් එක දෙන්න අය.. කපන්නේ අපි යුද්ධ කරලා දිනුනේ. කෑම යුද්ධ කරලා දුන්නත් මෙතන. ඉඳගෙන කන්න යන්නේ. උස මදිද? ආ මේ හරි. හරි හරි හරි. අර ඔයාගේ ඉස්සෙල්ලා වීඩියෝ කරා උම්ම දෙනෙක් හොඳට ගියා ඈ. අන්තිමට හ්ම්. ආ එම්ජී ගන්න. මදි. බං. ගමේ කොල්ලෝ ටිකට කෝල් එක ගහපල්ලෝ. මොකද හිතේ? මගේ බඩ පිරিলা තියෙන්නේ. දැන් නම් හොඳට නැති ඈ. මොකද? අර මස් කෑල්ලක් බං. කාපන් කාපන්. අනිත් පැත්ත. පවන යකෝ මේ මේකට තනියෙන් කනවලු බං. ඒ කන්න පුළුවන් ඒකට. කෑවොත් වැඩක් ඈ. රෝමාවේ ඒ කන්න දුන්නා මීට වැඩිය හොඳට කනවා යකෝ. මොකද? වතුර ගොඩක් බොන්න බෑ. හොඳටම තව කෑම. උඹ කාපන් ඕක. මොකද හිතේ? බඩ පිරিলা තියෙන්නේ. දැන් නම් හොඳට නැති ඈ. කොහොමද? වතුර කියලා පොඩ්ඩක්. තනි මත මේ තා මස් කන බල්ලෝ හපා නොකයි. කටු කන බල්ලෝ හපා නොකයි. කටු කන බල්ලෝ හපා නොකයි. දැන් නම් ටීම් දෙකේම කොල්ලොන්ට කා ගන්න බැරුව ඉන්නේ. ඒත් වැඩේ අතාරින පාටක් නම් නෑ කවුරුත්. වැඩියෙන් දාන අපි පරද්දන්නේ නෑ. ගිය පාරේ අපි දිනපු හින්දා. බලපන් බං. ගිය පාරත් ඉතින් හරන අපි දිනු අපි නේ වෙලාවට යකෝ ඔක්කොම මේ වඩි ඉවර වෙලා අහලා ඇදලා අර කතා කරපන්. උඹ කොහෙ දැල්ුවේ කියපන්කෝ. උඹ මොනවද දන්නේ? උඹලට මං වල්ල ගන්න තිබ්බනේ ගෙනියද්දි. උඹ දන්නේ නෑ. ඉස්සෙල්ලාම කිව්වේ නෑ පෙට්ටිය ඇවිල්ලා එහෙම අරන් යන්න පුළුවන්. පෙට්ටිය අරන් යන්න පුළුවන් කියලා කීයද අද කියන්නේ? ඉතින් කිව්වේ වෙලාවට ඊට පස්සේ දිනු කියලා. අපි විනාඩි 20ක් යනකම් අපි ඔක්කොම අල්ලගෙන හිටියා. මේ ටිකක් කරලා ඉඳලා කමුද බං. අර රතිඤ්ඤා කටේ පිපුරුවත් කමක් නෑ. අය නම් එන්නේ නෑ කනේ වර බං. මේ අපිට මේ කන්න එහෙම වේදනාවක් වෙයි කියලා දන්නවනේ එන්නෙම නෑ. දුවනවා එනවා දුවනවා එනවා ආයෙ මොන බීම් එකක් දුවනවා. බීම් එකක් තිබ්බා. හරි. බලන්න. බීම එක නම් මෙහෙම හරි කන්න පුළුවන් ඈ. ඊ ආයිස් දැන් නෑ මට කන බෑ. මොකද? මේ තමයි මේක මං බීම නෑ. බීම නෑ. අර බීම් එක දැන්වත් තිබ්බා නම් අර මහා ඩැල්ලක් ඈ. ඒක ඉස්සෙල්ලා දුන්න උඹලට කන්න බැරි වෙන තමයි. දැන් ඒකේ මොන ජීවිතද බං ඔය. තිරිසන්නු වගේ. උඹට තමයි ගොඩක් තියෙන්නේ. මට කන්න බෑ. ඔව් ඇත්ත මට බං. ඒ උඹලා හොඳ කාලේ ඉවරයි බං අරුන් තව තියෙනවා. ඒක තමයි අපි දිනුම දුන්නා කිව්වේ. බෑ බෑ කන්න ඕන කන්න ඕන. ආ ආ. කා කා කා. ආවනම් විදවන්න ඕන කන්න. අර සුදීරට කොල්ලා තව තියෙනවා ගෙදර. බුදු අම්මෝ. මට දැන් පේනවා මගේ බඩ දැන් බයිනවා මට. ආ ආ අපේ ගෙදර කෑ නෑ කි. එච්චර කන්න බෑ. හැබැයි මේකට තව පොකි හිටියා නෑ. බල්ලෝ මේ කන්න බැරුව ඉතින් මූ බලු වැඩ කරනවා. ඇයි මොකද කරන්නේ? කට්ටියට කා ගන්න බැරුව ඉන්නේ බලමු මේ. මොකද කියන්නේ? අමාරුයි අමාරු නේද? හාෆ් එකක්වත් ද කියලා. ඒ ඔය ඒ ගොල්ලෝ පස්සේ ඔබ දිනම උනි. ඔව් ඇති. බැරි දිනම. දිනමන ඉතින් හම්බ වෙන දෙයක් නෑ මචං. හම්බ දෙයක් නෑ. දෙනවා දෙනවා දෙනවා. අද දෙනවා අද දෙනවා. ආ පා රයිස් එකක් දීපන්. අද දෙනවා. අද 40ක් දෙයි. අද කොහොමද රයිස් එක කොතන දුන්නේ? රයිස් එකෙන් ඒ කවුරුත් නෑ යනවා කාලා දීගෙන ගියේ. මං නම් 24 දෙනවා. අර දින එකතු කරමු බං. කන්න බෑ ඉතින් ආයේ බොරු වල බල්ලෙක් හරි කයිනේ. බලක් කැමැත්තක් බලක් කැමැත්තක්. මස් නෑ ඔය බලපන්. පොඩි ටික බීපන්. මේකේ රසය. රසය එක ගුණ එක. කා ගන්න බැරි. ඇයි? ආ අර ටිපිනි පැකට් වල රයිස් දානවා. ඒ ඒ එහෙම බෑ. එහෙම බෑ. එහෙම බෑ. කෝ කෝ නෑ නෑ. අර නැගිටින්න නැගිටින්න. නෑ නෑ බං. නැගිටපන්. පුටුව නැගිටපන්. ඒක ඔය තමයි ඉන්න බං. අපි හොර වැඩ ගන්න. දැන් දාපන් දැන් දාපන් කියන කොහෙද තියෙන්නේ? ඒ බෑ බෑ බෑ. ඒ බලු වැඩ කරන්න. අපිට දිනුම දීපන්කෝ. දැන් මම ඔව්. ඒ මං දැම්මද? දැම්මද? දැම්මේ නෑ. ඒ ඔය වගේ ගොඩක් තමයි උඹලා ගොඩක් දැම්මේ. නෑ නෑ උඹ නෙමෙයි. උඹ නේ බං මේ වගේ. උඹත් මට ඔය වගේ ගොඩක් දැම්මේ ඈ. නෑ එහෙනම් අපි දැන් දාන්න ඕනේ. එහෙමද? ආ දාලා. මේ මුගේ බත් ගොඩ ඈ. මේ මෙහෙම මම හුරා කරන බොන කටේ දරගන්න. ඕකේ බං. ඒ එපා එපා. ඒ මේ බත් ටික ඔය දෝගිද දෝගිද. ඒවා අපිට තිබ්බට වැඩි වැඩි නේ බං. ඇයි හංගන්නේ? ඒ හංගන්නේ. මේ ඔයාලත් එහෙම තමයි, ඔයාලා ඉතින් දන්නේ නෑ. ඒක නේ බං අර බත් ටිකක් ඉතුරු වෙලා. මේ තමයි. උන් මේ දැන් කන්නද හොර කරනවා. එහෙම බෑ කන්න ඕන. අන්තිමේ ඉතුරු කරපන් මේ කොහොම හරි අඩුව ගොඩ තියෙන එක්කෙනාට තමයි අර අම්මා නාත්තර කරනවා. අඩුම ගොඩ තියෙන කට්ටියට තමයි කෑග දෙන්නේ. අපේ නම් අඩුයි. බෑග් එක කියලා රුපියල් 20 බං ඕක දෙන්නේ හැම නෑ ඉස්සර මේ එදා බත් මොනවා කොතනද? එදා මලේසියා අච්චර කට්ට වටින මැද්දෙන් දෝරේ ඇවිල්ලා පෙට්ටි එක ගත්තා රුපියල් 20 දුන්නේ බං. අර ඇත්තටම ආස්තුර ආපහු ඔන්න ඔය බං මැරෙන්නේ. අද මම මැරුණොත් කාලා වැඩි වෙලා ගියපල්ලා. ඔයාලා අපේ බත් එක රස ගන්න බෑ. කන්න නැත්තම් කියන්න එපා. මේ උඹලා ගොඩ හතර. ඉතින් මේ උඹ මේ උඹේ ගොඩ. ඔව් ඒ උඹ ඒක කතා මෙච්චර ආ දැන් මලේසියා අතෙන් දාපු ගොඩ. ආ මේ ඔව් ඔව්. හරි හරි හරි. ඒක රෝස දැම්මා. ඔය දැම්මේ. හරි තියන් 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 තියන්. නෑ නෑ හොඳ බං හොඳ බං හොඳ බං. හරි ඔතන කටවල් හතරනේ. ඇයි ටිපිටි කුරෙක් දාගත්තේ? එව්වත් එක්ක තමයි වයින් ඉතින් දෙල්ල ඇවිත් කියලා නෑ බං. යකෝ මම එක්ක නෑ බං. නෑ හරි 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 මේ උඹලා කාපල්ලා ගෙදර එක අන්තිම අඩුව ගොඩ බලලා මේ නැති වෙන කාලා දෙන්න. ඒ වතුර. තව කාපන්. අතවල. ඇයි? මොකෝ හිතෙන්නේ? මොකෝ හිතෙන්නේ? මුකුත් නෑ. අය කන. මේ මුවා අය කනේ වලට නම් එන්නේ නෑ ඌ. මේ උඹට දිච්ච. කනේ වල ඇයි එකක් දෙන්න බං. එපා එපා. බෑ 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 ඒ ඒ නටන්න එපා. නෑ. දැන් මම කිස් එකක් දෙන්න. එපා බෑ බෑ මුන්ට තමයි ඒක හරියන්නේ. ඈ යකේ නෑ කටේ දාන ගිහිල්ලා විසෙක් කෙව්වා. දැන් උඹලත් දාන් ගියේ. උඹලා පහයි කෙව්වා. අර උනවට දාපුවා. ඔය ඔය කියන්නේ කටකට පිට. නෑ හරි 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 කමක් නෑ කමක් නෑ. ඕන කට දාලා පෙන්නන්න. හරි හරි ඔව් ඇති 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 ඔච්චර ඔච්චර ඔච්චර. අඩේ බං. මේ මේ මම ආ හරි ලං කරා ලං කරා ලං කරා ගොඩ ලං කරා. හංගන්න එපා. මේ ආ ඌ එකතු කරපන්. ඒයි මේ. ඒ දාපුවා නෙමෙයි. ඒ හරි යා මේ එකයි. උඹලා නිකන් බොහොර කරන්න එපා යකෝ. හරි හරි ඒකෙදි වතුර ටික කියන්නේ. කොහොම හරි හොර කරලා හරි මුන් දිනුම් මචං මුන්ගේ අඩු. අඩේ බං එහෙම. ඒ බං ඒ මුන් අපේ අපි කනවා. ආ ආ හරි. ආ මුන් කනවලු. මුන් කනවලු. මොනවද දෙන්නේ බෑ. උඹ කාපන්කෝ. දෙනකොට දැන් අපි දිනන ඉවරනේ. නෑ නෑ මුන් කන්න පටන් ගත්තානේ ඉතින් උඹලට කන්න දෙන්න ආය කන්න ඕන. මුන් මේ බලපන් මේ බත් දාලා මොනවද ඒ එහෙම බෑ. නෑ ඒ කලින් දාලා තිබ්බේ. නෑ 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 ඔච්චර ගොඩක් තිබ්බේ. කලින් දැම්මා කලින් නෑ දාලා තිබ්බේ. නෑ නෑ ඔච්චර ගොඩක් තිබ්බේ නෑ. ඒ MD එක උඹලා පැත්තේ එන්නේ. ඒ ඔව් මොහොදි දැම්මම කන්නේ කොහොමද බං? ඒ හොදි දාපුවම කන්නේ කොහොමද? කරන්න දෙන්නේ නෑ. ඔයාලා හොර කරලා ඔයාලමයි. කන්න කන්න. මං දන්නා උඹලත් මං කර මරි වැඩක් කරා. ඒ බලන්න කන්න. මේ අපේ බකට් එකක් තියෙනවා මලේසියා ඉඳන් ඉන්න බකට් එකක් තියෙනවා. මෙහෙට බං. හරි හරි පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් ඉන්න තව කනවා මෑ. අඩේ වාරක් ගැහුවා මලේසියාවේ. බලපන් මේ අස්සේ තියනවද කියලා බලපන්කෝ. නෑ නෑ මෑ තව කනවා. අපි හරි. නටුවේ තියෙනවද බලන්න. ඔව් දෙ හරි. ආ පවන ආ විසිතුන් යන්නේ. ඇන්නුවා කන්න. ටීම් හරි ආපන් ටීම් දෙකම මේ කතා වෙලා කියපන් මේ නතර කරනවද ඇත්ත? කනවද? නතර කරනවා අපි දිනු. ඇයි ඔයාලා දිනු වෙන්නේ කොහොමද? මුන් කනවා නම් බෑ. මුන් අපි කෑවොත්. ආ කාපල්ලෝ. කෑවොත් දිනු දෙනවා කාපල්. ආ කාපල්. ඊට හරි කනවා. පුලා. ඒ බෑ ඒ බෑ. අපි නවත්තනවා. නෑ ඇතිද? අන්තිම විනාඩි 10ක් දෙන්නම් ඕන්න. එපා. ඈ? ඒ බං මුන් හොර කරා. අද රුපියල් 20ක් අරන් පලයල්ලා. රුපියල් 20ක් අරන් අද. අවුලක් නෑ. ඒක හරි දිනුම හරි දිනුම හරිනේ. දෙන්න දෙන්න යාට හරි අත්පය හොදන් එන්නෝ ගිහිල්ලා. සල්ලි උඹලා දිනුම දෙන්න මේ තෑගි දෙන්න. ඔව් දිනුම් කියන්නේ. නෑ උඹලා දිනුම. උඹලා පැත්තේ අඩුයි. ඉතින් බං අපිත් කලින් තරඟ කරලා අපි දින්නානේ බං. ඒතකොට අපිට දුන්නේ නෑනේ බං මුකුත්. ඉතින් උඹලාට දුන්නේ එහෙම තමයි. දවසින් දවස දියුණු වෙනවා. දවසින් දවස දියුණු වෙනවා. ඔයාලා යන්න. ඉවරද? ඔව් ඔව් ඉවරයි. ඔය බඩේ මේ බල්ලට අත් ගෙනියන්න දාන්න. මගේ අත හොදනවා බං. මං හොදන්න ඕනේ. ඒ හැබැයි හරියට ගත්තොත් නෑ බං. ඇයි දැන් විසිකද? නෑ නෑ මේ බලපන්. ඒ බලපන් බං. ආ මෙහෙට කියලා හරි කියලා විසි. අජේ එක් අර මේකෙන් භාගයක් විතර අරුණා. හරි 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 අදත් දිනන්නකෝ. ඔය ගා ගාපන්. මිරිකා නෑ බලු කපුරු දානයක් දෙන්න. හරි කොහොමද? හතර අපි පහෙන් ඉවරයි ඈ වෙයි. පහයි. හරි හරි ඒත් හරිනේ. හරි හරි. ඉතින් අරුවේ ඉතින් අඩුවනේ ගත්තේ. මොනවද? නෑ නෑ හරි හරි කොහොම හරි මුන් දිනු අශේන්ලා ටීම් එක. අශේනුයි හරි හරි. නෑ. කියන්නේ දුනුන් තමයි ඈ. ඒ ආ උඹලා නේ ඉස්සෙල්ලා දින්නේ. අහස්කෝර එක. අහස්කෝර එක නේ. නෑ මේකෙත් අපි. එල එල. කෑම නම් කෑම නෑ මොන්න දැක්කොත්. ඔය කෑවේ. වීඩියෝ එක ඉවරයි අන්තිමේට දිනපු කට්ටිය දන්නා මේ හතර දෙනා දෙන්නේ මේ ටීම් එක. මේ ටීම් එක පරාදයි ඉස්සෙල්ලා පරාදයි අහස්කෝර එකෙත් පරාදයි වීඩියෝ බැලුවා නැත්නම් දාන කාඩ් එකේ බලන්න ගිහිල්ලා. බලන බලන දැන පරාදයි නේ බං වැඩක් නෑ. උඹලා හොර කරා. ආ අන්තිම තෑග්ග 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 තෑග්ග. ඔය යන්නේ දෙව් තෑග්ග. දුවන්න ලෑස්ති බං. මොකා? දුවන්න ලෑස්ති බං ඔය. ඇයි ඒ? අපේ 100 කොලේක 50 කොලේක. 100 කොලේක 50 කොලේක. ටීම් එක නායකට 400ක් තියෙනවා බෙදා 100 100 තමයි දෙන්නේ. ඉස්සෙල්ලා 20 20 දුන්නාට දැන් 100 100. මේක හැෂ්ටැග් ගන්න. ඕකට කේබල් එකක් ගන්න. ඕකට කේබල් එකක්. කන්න පැලෙන්න ගහන්න. ඕකට කේබල් එකක් ගන්න. ආ ඒකට මං මොනවා හරි ගන්න. ආ මට දැලක් ගන්න. ඒ ඕකෙන් 200ක් අපිට දීපල්ලා බං. හරි. අපි අන් අපි ගිහිල්ලා ඉඳගෙන ගහමු ඉඳගෙන ගහමු. දුක් බරයි නේ. කිය සබ්ස්ක්‍රයිබ් කරන්න කියන්න. ඔය සබ්ස්ක්‍රයිබ් සබ්ස්ක්‍රයිබ් කරන්න. හොඳයි සබ්ස්ක්‍රයිබ් කරන්න. ආඩෝ ආ. Thank you බා. ආ සල්ලි බෙදා ගන්න සල්ලි බෙදා ගන්න. වීඩියෝ එක ඉවරයි වීඩියෝ එක ඉවරයි. ඒ කියපන් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඒ. සබ්ස්ක්‍රයිබ් කරන්න එපා. හරි යන්න. ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. වීඩියෝ එකත් බලන්න. ඒකත් දාලා. ඒකත් මේ පාරත් බලන්න. මොකේ මේ කවර් කරන සින්දු චැනල් එකක් තියෙන ඒක දාන්න මේ එපා එපා. ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න යට. ලයික් කරන්න එපා. Darling, darling, oh my darling, අපි අද ප්‍රේම සාගරේ පෙම් කොරුවේ නැග පැද යමු දෙන්නා නෝනා වගේ මැද තාලයේ. Darling, darling..